Everyone, welcome back to Wow Girl Online Shopping. ඔන්න ලොකු අවුරුදු නිවාඩුවකට පස්සේ තමයි අපි ඔයාලව හම්බ වෙන්න ආවේ. ඉතින් ලස්සනම ලස්සන ඇඳුම් ගොඩාරියක් ඔන්න ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. ඇඳුම් වල ප්‍රයිසස් වැඩි වීගෙන යන්නේ. හැබැයි අපේ තාම පරණ මිලට තමයි අපේ ස්ටොක් එක යන්නේ. හැබැයි මේ ස්ටොක් එකෙන් පස්සේ එන හැම ඇඳුමක්ම පොඩි ගානකින් වැඩි වෙයි කියලාත් ඔයාලට මතක් කරන්න ඕනි. ඉතින් ඒ හින්දා ඔයාලට ගන්න ඕනි අයිටම් එකක් තියෙනවා නම් බල බල ඉන්න එපා. ඉක්මනින්ම ඕඩර් එකක් ප්ලේස් කරගන්න. හරි, වැඩි කතා ඕනේ නැහැ. ඔන්න ඔයාලට මම ගොඩක් අයිටම්ස් ගෙනත් තියෙනවා. ඔයාලා අපෙන් ගොඩක් කල් තිස්සේ රික්වෙස්ට් කරන මෙන්න මේ ලස්සන එලිෆන්ට් පෑන්ට් එක ගෙනත් තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙත් මං ඔයාලට පැකේජස් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට රුපියල් 2000කට හැම අයිටම් එකක්ම ගන්න පුළුවන් පැකේජස් විදිහට. එහෙනම් අපි වැඩි කතා නැතුව මොනවාද අලුත් අයිටම්ස් කියලා බලමු. ඔන්න පළවෙනි අයිටම් එක තමයි මෙන්න මේ ලස්සන එලිෆන්ට් පෑන්ට් එක. මේක මගෙන් ගොඩ කල් තිස්සේ කට්ටිය ඉල්ලන අයිටම් එකක්. ඉතින් අපිට මේක හොඳම ක්වොලිටි එකෙන් දෙන්න ඕනි වෙච්ච හින්දා අපිට පොඩ්ඩක් පරක් වුණා මේ අයිටම් එක ගේන්න. ඉතින් මේක විස්කෝස් මැටීරියල් එකෙන් කරේ. සීවෑ මැටීරියල් එකෙන් අපි ගොඩාක් පෑන්ට්ස් කරලා තියෙන හින්දා මේ පෑන්ට් එක කරේ විස්කෝස් ක්වොලිටි මැටීරියල් එකකින්. ඉතින් මේකේ ඉන ඔයාලට පේනවත් ඇති හොඳට ඇදෙනවා. සාමාන්‍යයෙන් ඉන 38 විතර වෙනකන්, ඉන 42 විතර වෙනකන් මේක ඇදුනට මම රෙකමන්ඩ් කරන්නේ ඉන 38 විතර වෙනකන් කෙනෙක්ට අඳින්න. ඉතින් මේකේ ගොල්ෆිය තියෙනවා අඟල් 13 හමාරක්. එතකොට ඔයාලට පේනවා ඇති මේ කකුල් ලොකුයි. උස තියෙනවා මේ පෑන්ට් එකේ 36ක් 36 හමාරක් විතර. ඉතින් මේකේ තුනේ පැක් තමයි එන්නේ. පැක්ස් ටික මම පෙන්නන්නම් ඔයාලට කොහොමද අපි පැක්ස් හදලා තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ කලර්ස් සිලෙක්ට් කරන්න බැහැ. ලස්සනම ලස්සන කලර්ස් තුනකින් ඩිසයින්ස් තුනකින් තමයි ඔන්න පැක් එක හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවත් ඇති කලර්ස් ඩිසයින්ස් 20කට වඩා තියෙනවා ඔන්න. හරිම ලස්සන පෑන්ට් එකක්. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් ඔයාලගේ පැත්තේ ෆොරිනර්ස්ලා ගොඩක් ගැවසෙනවා නම් මේවා ඔයාලට නිකන් පාරේ දාලා වුණත් විකුණන්න පුළුවන්. මං හෝල්සේල් ප්‍රයිස් එක මෙතනදි කියන්න යන්නේ නැහැ. හැබැයි ඔයාලට මේවා අපෙන් හෝල්සේල් ගන්නත් පුළුවන්. මං දැන් ඔයාලට පැක්ස් ටිකක් පෙන්නගෙන යන්න. ඉතින් මේ තියෙන අපි ඔයාලට හදලා තියෙන පැක් එක ඔයාලට පේනවත් ඇති ලස්සන කලර්ස් තුනකින් තමයි පැක් එක හදලා තියෙන්නේ. මේක පැක් එකක් ඔයාලට රුපියල් 2000ක් වෙනවා. හෝල්සේල් ගන්න අයට ප්‍රයිස් එක ගොඩක් අඩුයි. ඒ හින්දා මට WhatsApp message එකක් දාන්න. හෝල්සේල් ප්‍රයිස් එකත් ඔයාලට මම එතකොට කියන්නම්. ඉතින් මේ පෑන්ට් එක හොඳම ක්වොලිටි එකට තමයි අපි කරලා තියෙන්නේ. මොකද මේක අපි හෝල්සේල් දෙන්නත් එක්කම කරපු හින්දා ඔයාලට බය නැතුව ෆොරිනර් කෙනෙක්ට උනත් මේක සෙල් කරන්න පුළුවන් හරිම ක්වොලිටි පෑන්ට් එක. ඉතින් මේ වගේ ලස්සන පැක්ස් තමයි ඔන්න හදලා තියෙන්නේ. අපි රැන්ඩම් තමයි ඔයාලට මේ පැක් එකක් එවන්නේ. මේ පැක් එක වෙන්නේ රුපියල් 2000යි ඩෙලිවරි චාර්ජ් එක 400ක් ඇඩ් වෙනවා. ඉතින් ඔන්න එලිෆන්ට් පෑන්ට් එකක් ඔයාලට අපෙන් දැන් ගන්න පුළුවන්. එකක් නෙමෙයි තුනක්ම ගන්න පුළුවන් ඔන්න. තුනේ පැක් එක තමයි අපි අවමය දෙන්නේ. එතකොට හෝල්සේල් ගන්න ඔයාලට කෑලි 12ක් ගන්න ඕන. එහෙනම් මට ඉක්මනට WhatsApp message එකක් දාලා ඔයාලට පුළුවන් මේ එලිෆන්ට් පෑන්ට් එක ඕඩර් කරගන්න. ඊළඟ අයිටම් එක මොකද්ද කියලා බලමු. ඊළඟ අයිටම් එක තමයි අපේ බතික් ටී-ෂර්ට් එක, ටයි ඇන්ඩ් ඩයි ටී-ෂර්ට් එක. ඉතින් ඒකේ දැනට අපේ ස්ටොක් එක තියෙන්නේ ඩබල් XL 3XL විතරයි. මේ ඩමි එකට දාලා තියෙන XL size එක මේ වෙද්දි පොඩ්ඩක් මහන ගමන් තියෙන්නේ. ඒක දැනට ඔයාලට ගන්න බැහැ. මං ආපු ගමන් අප්ඩේට් එකක් දෙන්නම්. ඉතින් අපි බතික් ටී-ෂර්ට් එකේත් ඔයාලට කලර්ස් තුනකින් තමයි පැක් එක එවන්නේ. එකිනෙකට වෙනස් කලර්ස් තුනක් තමයි පැක් එකට එන්නේ. ඉතින් ඔයාලට අපි අනිවාර්යයෙන්ම ඩිසයින් කලර්ස් තුනකින් තමයි පැක් එක එවන්නේ. ගත්තු අය දන්නවා. පාට තුනකින් තමයි ඔන්න ඔයාලට tie and dye T-shirt pack එක හම්බ වෙන්නේ. ඒකෙත් පැක් එකම ඔයාලට රුපියල් 2000ක් වෙනවා. මැටීරියල් එක සිංගල් ජර්සි කොටන් මැටීරියල් එක. මේ තියෙන්නේ 3XL T-shirt එකක්. මේක පපුව වටා ප්‍රමාණය 42. ඔයාලට පේනවත් ඉතින් ලොකු ටී-ෂර්ට් එකක් මේක. ඉතින් මේ වගේ ලස්සන ඩිසයින්ස් තුනකින් තමයි ඔයාලට බතික් ටී-ෂර්ට් එක හම්බ වෙන්නේ. මේ තියෙන ඩබල් XL T-shirt එක. 3XL T-shirt එකේ උරහිස තියෙනවා 19ක්. ඉතින් මේ තියෙන අපි ෂොප් එකේ මේ ටී-ෂර්ට් එකක් විකුණන ප්‍රයිස් එක ඔයාලට මේ ටී-ෂර්ට් තුනක් තමයි අපි රුපියල් 2000 දෙන්නේ. ඉතින් ඔයාලටත් හොඳ ලාභයක් තියාගෙන ඔන්න බිස්නස් එකක් කරන්න පුළුවන්. ඩබල් XL T-shirt එක පපුව වට ප්‍රමාණය 40, උරහිස 18ක් තියෙනවා. ඉතින් මෙන්න මේ සයිසස් දෙකකින් තමයි ඔයාලට මේ පාර ස්ටොක් එක ඇවිල්ලා තියෙන්නේ. XL එක තව ටික දවසක් ඇයි ඔන්න ස්ටොක් වෙන්න. ඉතින් 2000 තුනක් දෙනවා. මේ වගේ ලස්සන ඩිසයින්ස් තුනකින් තමයි ඔයාලට පැක් එක එන්නේ. එහෙනම් ඉතින් ඉක්මනින්ම ඕඩර් එකක් දාන්න. ඉතින් මේ තියෙන අපේ පිජාමා කිට් එක. මේක ෆ්‍රී සයිස් එකක් විදිහට එන්නේ. ඔයාලට ස්මෝල් ඉඳලා XL වෙනකම් මේක අඳින්න පුළුවන්. ඒ කියන්නේ ස්මෝල්, මීඩියම්, ලාර්ජ්, XL. ඔය සයිසස් වල ඉන්න අයට මේ ලස්සනම ලස්සන පිජාමා කිට් එක ගන්න පුළුවන්. ලොං පෑන්ට් එකයි ටී-ෂර්ට් එකයි තමයි එන්නේ. මැටීරියල් එක DTY. ඔයාලා දන්නවා DTY material එක ගොඩාක් සුව පහසු මැටීරියල් එකක්. අපේ නයිට් ඩ්‍රෙස් ගත්ත අය දන්නවා මැටීරියල් එක කොච්චර සොෆ්ට්ද කියලා. ඉතින් මේ වගේ ලස්සන පිජාමා කිට් එකක් ඔයාලට හම්බ වෙනවා. මේකෙන් ඔයාලට එකක් ගන්න පුළුවන් 1500කට, දෙකක් ගන්න පුළුවන් රුපියල් 2000කට. ඉතින් ගොඩක් අය අපෙන් දෙකක් තමයි ගන්නෙ. මේ විදිහට තමයි පෑන්ට් එක තියෙන්නේ. ටී-ෂර්ට් එක එන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මේකේ කලර් සිලෙක්ට් කරගන්න පුළුවන් කැමති විදිහට. ඉතින් මේ වගේ තමයි ඔන්න පිජාමා කිට් එකේ ෆිට් ඔන් එක තියෙන්නේ. මේකේ ටී-ෂර්ට් එකේ බස්ට් සයිස් එක 38 වෙනකම් පුළුවන්. උපරිම 38 වෙනකම් පුළුවන්. එතකොට පෑන්ට් එකේ වේස්ට් එකත් උපරිම 38 වෙනකම් පුළුවන්. පෑන්ට් එකේ උස තියෙනවා අඟල් 36ක්, ටී-ෂර්ට් එකේ උස තියෙනවා අඟල් 24ක්. ඉතින් මේ වගේ ලස්සන ඔන්න ෆිට් ඔන් එකක් තියෙනවා මේ පිජාමා කිට් එකට. ඔයාලට ලස්සනට පිළිවෙලට රෑට නිදා ගන්න පුළුවන් මේක ඇඳගෙන. ඉතින් කලර්ස් පහක් තියෙනවා. කලර්ස් පහෙන් ඔයාලට කැමති කලර් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙන්න මේ රෝස පාට එක ඔයාලට ගන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ ලස්සන කහ පාට පිජාමා කිට් එකත් ඔයාලට ගන්න පුළුවන්. ඔයාලට මේ ලස්සන රෙඩ් කලර් එකේ පිජාමා කිට් එකත් ගන්න පුළුවන්. ඊළඟට මේ ලස්සන බ්ලූ කලර් එකේ පිජාමා කිට් එකත් ඔයාලට ගන්න පුළුවන්. අන්තිම කලර් එක තමයි මෙන්න මේ ලස්සන බ්ලැක් කලර් එක. ඉතින් ඔන්න මම මේ පෙන්නපු කලර්ස් පහෙන් ඔයාලට කැමති කලර්ස් සිලෙක්ට් කරගන්න පුළුවන්. එක පිජාමා කිට් එකක් රුපියල් 1500කට ගන්න පුළුවන්. පිජාමා කිට් දෙකක් අපි ඔයාලට රුපියල් 2000කට තමයි දෙන්නේ. ඉතින් ඔන්න කැමති කලර්ස් දෙකක් සිලෙක්ට් කරගෙන මට WhatsApp message එකක් දාන්න. ඔන්න වව් ගර්ල් එකෙන් ඔයාලට ලස්සන කාගෝ පෑන්ට් එකකුත් කරලා තියෙනවා. හැබැයි මේක හරීම අඩු මුදලකට තමයි අපි ඔයාලට කරලා තියෙන්නේ. මැටීරියල් එක ස්ලැබ් ලිනන්. ඉතින් ඔයාලා ලිනන් මැටීරියල් එක දන්නවනේ. ලිනන් මැටීරියල් එකට වැඩිය ස්ලැබ් ලිනන් මැටීරියල් එක ඝනත්වයෙන් අඩුයි. ඒ කියන්නේ ඔයාලට ඇඳගෙන ඉන්න හරීම පහසුයි. මේ වගේ තමයි මැටීරියල් එක තියෙන්නේ. හරි ලස්සන ක්වොලිටි මැටීරියල් එක. මේ කාගෝ පෑන්ට් එකේ පොකට්ස් හතරක් එනවා. ඉතින් මේ ලස්සන කාගෝ පෑන්ට් එක ඔයාලට අපෙන් රුපියල් 1000කට ගන්න පුළුවන්. හෝල්සේල් උත් තියෙනවා 6 පැක්ස්. මං ඒ වගේ ප්‍රයිසස් ඉස්සරහට කියාගෙන යන්නම්. ඔයාලා දැන් කලර්ස් ටික බලාගෙන යන්න. ඉතින් ඔයාලට කැමති කලර් එකක් සිලෙක්ට් කරලා ඕඩර් එකක් දාගන්න පුළුවන්. කාගෝ පෑන්ට්ස් තුනක් ඔයාලට රුපියල් 2850යි වෙන්නේ. මේ වගේ කලර්ස් තමයි තියෙන්නේ. ඉන 26 ඉඳලා ඉන 32 34 වෙනකන් තමයි මේ පෑන්ට් එක අඳින්න පුළුවන්. ටිකක් මහතින් අඩු අයට තමයි ඔන්න මේ කාගෝ පෑන්ට් එක අඳින්න පුළුවන්. මේකේ උස තියෙනවා 36ක්, පොකට්ස් හතරක් එනවා. උකුල තියෙනවා 42ක්. ඒ වුණාට මම රෙකමන්ඩ් කරන්නේ ඉන 32 ඉන 26 ඉඳලා 32 34 වෙනකන් අයට විතරයි. ඉතින් ලස්සන කලර්ස් ගොඩක් තියෙනවා. ඔයාලට පුළුවන් කැමති කලර් එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් ක්ලාස් යන ගෑල් ළමයින්ට එහෙම ගොඩක් ලස්සනට තියෙ මේ පෑන්ට් එක. ඒ ප්‍රයිස් එකත් ගොඩක් අඩුයි. සාමාන්‍යයෙන් ඔයාලා වෙළඳපොලේ දකින මිලට වැඩිය භාගෙට භාගයක් මොන ප්‍රයිස් එක අඩුයි. ඉතින් ඔන්න බ්ලැක් කලර් එක තියෙනවා. ඉතින් කැමති කලර් එකක් ස්ක්‍රීන්ෂොට් අරන් මට එවන්න. මේ පෙනෙන රියල් කලර් එකම තමයි තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකේ සයිසස් කිව්ව සයිසස් වලින් විතරයි මේ පෑන්ට් එක ගන්න පුළුවන් වෙන්නේ. මීට වැඩිය ලොකු සයිස් එහෙම නැහැ. ඉන 26 ඉඳලා ඉන 32 34 වෙනකන් ඕන කෙනෙක්ට මේ පෑන්ට් එක අඳින්න පුළුවන්. ඊට වඩා නම් බැහැ. ඉතින් මේ වගේ තමයි පෑන්ට් එක එන්නේ. මැටීරියල් එක ස්ලැබ් ලිනන්. පොකට්ස් හතරක් එනවා මේ කාගෝ පෑන්ට් එකට. මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් හොඳ හයි ක්වොලිටි මැටීරියල් එකකින් කරලා තියෙන්නේ. පෑන්ට් එකේ ක්වොලිටි එකත් හොඳයි. මේ තියෙන්නේ කාගෝ පෑන්ට් 6 පැක් එක. මේක අපි හෝල්සේල් කරන අයට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ වගේ කලර්ස් හයකින් තමයි ඔයාලට පැක් එක එන්නේ. අනිවාර්යෙන් බ්ලැක් කලර් එක, වයිට් කලර් එක මේ පැක් එකට එනවා. මේ පැක් එකම රුපියල් 5100යි වෙන්නේ කාගෝ පෑන්ට්ස් හයේ පැක් එක. ඉතින් බිස්නස් එකක් කරන කෙනෙක්ට ඔන්න පුළුවන් කාගෝ පෑන්ට්ස් හයේ පැක් එක අපෙන් ඕඩර් කරගන්න. ඊළඟ අයිටම් එක තමයි මෙන්න මේ ලස්සන බැගි ටී-ෂර්ට් පැක් එක. අපි ඒකත් ඔයාලට රුපියල් 2000ට තමයි දෙන්නේ. මම මේ දැන් ඔය දාන ඩිසයින්ස් තුනකින් තමයි ඔන්න මේ පැක් එක හදලා තියෙන්නේ. ඉතින් ඔය පෙන්වන ඩිසයින්ස් තුනෙන් කලර්ස් තුනකින් තමයි ඔන්න 2000 පැක් එක ඔයාලට අපි හදලා එවන්නේ. ඉතින් මේ ටී-ෂර්ට් එකේ කලර්ස් තෝරන්න බැහැ. අපි ලස්සන කලර්ස් තුනකින් තමයි පැක් එක හදලා එවන්නේ. ඉතින් මේ බලන්න එකිනෙකට වෙනස් කලර්ස් තුනක් තමයි තියෙන්නේ. දැන් මේකේ පින්ක් කලර් එක, ඔරෙන්ජ් කලර් එක, එතකොට පර්පල් කලර් එක, ඒ වගේ කලර්ස් තුනකින් තමයි පැක් එක හදලා එවන්නේ. එතකොට මේ පැක් එක ගත්තොත් මේකේ තියෙනවා බ්ලූ කලර් එක, රෙඩ් කලර් එක, මෙරුන් කලර් එක. මේ පාර ස්ටොක් එකේ ආපු හැම කලර් එකක්ම ඩාර්ක්, ලයිට් කලර්ස් නැහැ. ඉතින් ඩාර්ක් කලර්ස් වලට කැමති අයට මේ පැක් එක ඕඩර් කරන්න පුළුවන්. දැන් මේ පැක් එකේ වුණා. එකිනෙකට වෙනස් කලර්ස් තුනක් තමයි තියෙන්නේ. මං දැන් කලින් පෙන්නපු ඩිසයින්ස් තුනෙන් තමයි අනිවාර්යෙන් ඔයාලට ටී-ෂර්ට් තුන හම්බ වෙන්නේ. මේකේ සයිස් එක ගැන කියනවා නම් අපි මේක බැගි ටී-ෂර්ට් එකක් විදිහට තමයි කරලා තියෙන්නේ. මේකේ පපුව වට ප්‍රමාණය 40 වෙනකන් අඳින්න පුළුවන් ඕනි කෙනෙක්ට. ඒ කියන්නේ පපුව 30 ඉඳන් 40 වෙනකන් වුණත් ඕනි කෙනෙක්ට මේක බැගි ටයිප් විදිහට අඳින්න පුළුවන්. එතකොට මේකේ උර හිස තියෙනවා 18 අමාරක්. මේ ටී-ෂර්ට් එකේ උස තියෙනවා 26ක්. ඉතින් ලොකු ටී-ෂර්ට් එකක් අපේ කාගෝ පෑන්ට් එකත් එක්ක වුණත් ඔයාලට මේක ලස්සනට ස්ටයිල් කරන්න පුළුවන්. මේ ස්ටිකර් ප්‍රින්ට් එක වොෂ් කරාම යන ප්‍රින්ට් එකක් නෙමේ, හොඳ ප්‍රින්ට් එකක්. ඒ වගේම මේකේ මැටීරියල් එක සිංගල් ජර්සි කොටන් මැටීරියල් එක. ඉතින් හයි ක්වොලිටි ටී-ෂර්ට් එකක් තමයි ඔයාලට අපි මේ තුනක්ම දෙන්නේ රුපියල් 2000ට. ඉතින් ඉක්මනින් ඕඩර් එකක් දාගන්න. ඩිසයින්ස් කලර්ස් තෝරන්න බැහැ. ඔයාලට මට ඕඩර් එකක් දාද්දි 2000ට දෙන බැගි ටී-ෂර්ට් පැක් එක කියලා මේ වගේ ස්ක්‍රීන්ෂොට් එකක් හරි නැත්නම් බැගි ටී-ෂර්ට් පැක් එකක් ඕනේ කියලා හරි ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ වයස් භේදයකින් තොරව හැමෝම පිස්සුවෙන් වගේ ගන්න අපේ ෂෝට් පහේ පැක් එක. ඉතින් ඔයාලට පේනවත් ඇති තෝරගන්න බැහැ, හරිම ලස්සන කලර්ස් තමයි තියෙන්නේ. ඉතින් අපි මේවා කොහොමත් කරන්නේ හරිම කියුට් ලස්සන ඩිසයින්ස් වලින්. මොකද ගොඩක් අය කැමති ගෙදරට උනත් ලස්සනට ඇඳලා කරලා ඉන්න. ඉතින් ඔන්න මං ඔයාලට දැන් එකින් එක මේවා පෙන්නගෙන යන්නම්. ඔයාලට තියෙන්නේ ඔයාලා කැමති පැක් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන මට එවන්න. මේ ෂෝට් පහේ පැක් එකම ඔන්න රුපියල් 2000යි. අපි දන්නේ ඉස්සරහට මේ වගේ ප්‍රයිසස් වැඩි වෙන්න පුළුවන්. හැබැයි අද පෙන්නන ඒවා ඔයාලා රුපියල් 2000කට ගන්න පුළුවන්. මං එහෙනම් දැන් එකින් එක පෙන්නගෙන යන්නම්. මේ තියෙන නම්බර් 1 පැක් එක ඔයාලට පේනවත් ඇති ඔන්න ලස්සන එකිනෙකට වෙනස් කලර්ස් පහකින් තමයි මේ පැක් එක අපි කරලා තියෙන්නේ. ඉතින් මේ පාට වලට කැමති කෙනෙක්ට පුළුවන් මේ නම්බර් 1 පැක් එක ඕඩර් කරගන්න. මේ පෙන්නන එක්සැක්ට් කලර් එකමයි තියෙන්නේ. කලර්ස් වෙනස් නැහැ. මං හිතනවා ඔයාලට ඩිසයින් උත් හොඳට පැහැදිලිව පේනවා ඇති කියලා. ඉතින් මේ පහේ පැක් එකම රුපියල් 2000යි වෙන්නේ. කැමති කෙනෙක්ට පුළුවන් ඔන්න පැක් නම්බර් 1 එකෙන් ඕඩර් එකක් දාගන්න. මේවා උස ෂෝට්ස් අඟල් 21ක්ම උස තියෙනවා. මේ තියෙන්නේ පැක් නම්බර් 2. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන පැක් දෙකක් තියෙනවා. ඒකට හේතුව තමයි දැන් එකම කලර්ස් ටික තියෙන්නේ. හැබැයි මෙන්න මේ ග්‍රීන් කලර් එක වෙනුවට සමහර විට ඔයාලට මෙන්න මේ පර්පල් එක එන්න පුළුවන්. ග්‍රීන් කලර් එක නෙවෙයි පර්පල් එක නෙවෙයි තමයි පැක් නම්බර් 2 එක හදලා තියෙන්නේ. ඊට අමතරව අනිවාර්යයෙන් මෙන්න මේ කලර්ස් හතර ඔයාලට එනවා. මං හිතනවා පැහැදිලි ඇති කියලා. මෙන්න මේ කලර්ස් හතරයි මෙන්න මේ දෙක වෙනස් වෙලා එන්න පුළුවන්. ඉතින් ඔයාලට නම්බර් 2 පැක් එක ඕඩර් කරගන්න පුළුවන්. කැමති නම් මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන මට මේ පැක් එක ඕනේ මේ පැක් එක ඕනේ කියලා හරි මාක් කරලා එවන්න පුළුවන්. අපි ඒ විදිහට ඔයාලට එවනවා. ඉතින් මේ පෙන්නන කලර්ස් වලින් තමයි ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් ලස්සන කලර්ස් තියෙනවා ඔන්න. අඟල් 21ක් උස ෂෝට් එකක් මේක. ඉන 38 40 වෙනකන් ඕන කෙනෙක්ට අඳින්න පුළුවන්. මේ තියෙන්නේ පැක් නම්බර් 3. ඉතින් ලස්සන කලර්ස් පහක් තියෙනවා. මේකෙත් පැහැදිලිව ඔයාලට කලර්ස් ටික ඩිසයින්ස් ටික පේනවා ඇති. මේ පේන එක්සැක්ට් කලර් එකමයි. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් පැක් නම්බර් 3 එකෙන් ඕඩර් එකක් දාගන්න. මං ඔයාලට එකක් දිග ඇරලා දැන් පෙන්නන්නම්. අපේ අලුතෙන් වීඩියෝ එකක් බලනවා නම් කෙනෙක් දන්නේ නැහැනේ ෂෝට් එක මොන වගේද කියලා. ඉතින් මේ වගේ ලස්සන ෂෝට් එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. මාර සනීප මැටීරියල් එකක්. සිංගල් ජර්සි කොටන් මැටීරියල් එක ඔයාලට පේනවත් ඇති හරියම කියුට් ඩිසයින්ස් තියෙන්නේ. මේකේ උස තියෙනවා 21ක්. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා වෙළඳපොලේ දකින ෂෝට් කොටයිනේ මේවා උස ෂෝට්. සාමාන්‍යයෙන් අපි මේවා කරලා තියෙන්නේ ගෙදර බබාලා බලාගෙන ඉන්න අපේ ලේඩිස්ලට. මොකද එයාට ටිකක් කොටට අඳින්න අපහසු වෙන්නේ. ඉතින් ඒ අයට තමයි ඔන්න මේ උස ෂෝට් එක අපි කරලා තියෙන්නේ අඟල් 21. මේකේ ඉන සාමාන්‍ය 26 ඉඳලා 38 40 වෙනකන් ඕන කෙනෙක්ට අඳින්න පුළුවන්. ඒ වුණාට උපරිම 38 36 විතර වෙන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ ෂෝට් එක ඕඩර් කරගන්න. ඉතින් හයි ක්වොලිටි ෂෝට් එකක් හරිම සොෆ්ට් මැටීරියල් එකකින් අපි කරලා තියෙන්නේ. ෂෝට් හැම එකම මේ මැටීරියල් එකෙන් තමයි අපි කරලා තියෙන්නේ ඔයාලට. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් අද මම පෙන්නුව ෂෝට්ස් තුනේ කැමති ෂෝට් පැක් එකක් ඕඩර් කරගන්න. ඉතින් අද වීඩියෝ එකේ පෙන්නන අන්තිම අයිටම් එක, ඉතින් ලස්සන කියුට් අයිටම්ස් පෙන්නන්න ඕන වීඩියෝ එකේ අන්තිමට. ඉතින් ඔයාලට මෙන්න මේ ලස්සන නයිට් ඩ්‍රෙස් අපෙන් ගන්න පුළුවන්. කොච්චර ගෙනාවත් මදි වෙන අයිටම් එකක් තමයි අපේ මේ ලස්සන කියුට් නයිට් ඩ්‍රෙස් එක. ඉතින් අපේ නයිට් ඩ්‍රෙස් එක ඩිසයින්ස් දෙකකින් තමයි එන්නේ. මං ඔයාලට ෆිට් ඔන් ෆොටෝස් වීඩියෝස් දාන්න. වීඩියෝ එක අතරතුර ඩිසයින්ස් ටික පෙන්නගෙන යන්න. ඉතින් මේකේ මැටීරියල් එක DTY night dress ගත්ත අය දන්නවා මේක කොච්චර සොෆ්ට් සනීප මැටීරියල් එකක්ද කියලා. ඉතින් අපේ වීඩියෝස් ඔන්න හස්බන්ඩ් කෙනෙක් බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් බලනවා නම් ඔයාට පුළුවන් මේ ලස්සන නයිට් ඩ්‍රෙස් තුනක්ම රුපියල් 2000ට ඔයාගේ වයිෆ්ට හරි ගර්ල්ෆ්‍රෙන්ඩ්ට හරි ගිෆ්ට් කරන්න. ඉතින් මම දැන් ඔයාලට ඩිසයින්ස් ටික පෙන්නගෙන යන්නම්. ඉස්සෙල්ලාම මං ඔයාලට. ස්ට්‍රැපි ඩිසයින් එකෙන් ඩිසයින්ස් ටික පෙන්නගෙන යන්නම්. ඉතින් මෙන්න මේ ඩිසයින් එක ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ඩිසයින් එක අපෙන් ගන්නෙ ගොඩාක්ම ගෑනු ළමයි. ටිකක් මැදි වයස අය ගන්නවා අඩුයි. මැදි වයස අය ගන්නෙ ආම් කට් ඩිසයින් එක. මෙන්න මේකට ගොඩාක් අපේ ගෑනු ළමයි කැමති. මේ පෙන්නන ඩිසයින්ස් වලින් ඔයාලට තුනක් ස්ක්‍රීන්ෂොට් අරගෙන WhatsApp message එකක් දාන්න පුළුවන්. තුනක්ම වෙන්නේ රුපියල් 2000යි. අපි ළඟ වෙන වෙනම ෆොටෝස් නැති නිසා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක අතරතුර ස්ක්‍රීන්ෂොට් අරගෙන මට එවන්න. ඉතින් කාලෙන් කාලට අපේ ඩිසයින්ස් වෙනස් වෙනවා. ලස්සන කලෙක්ෂන් එකක් ඔන්න මේ පාර ඇවිල්ලා තියෙනවා. නයිට් ඩ්‍රෙස් ගන්න බලාගෙන හිටපු කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේවා අපෙන් ඕඩර් කරගන්න. සයිස් එකක් විදිහට එන්නේ මේවට සයිසස් වෙන වෙනම එන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේක ඩබල් XL වෙනකන් වුණත් කෙනෙක්ට අඳින්න පුළුවන්. මැටීරියල් එක DTY හින්දා ටිකක් ස්ට්‍රෙච් වෙන මැටීරියල් එකක්. මේකේ උස තියෙනවා අඟල් 40. මේ වගේ හොඳට මේක ඇදෙන මැටීරියල් එකකින් කරලා තියෙන්නේ. එහෙමයි කියලා මේක වොෂ් කරද්දි වොෂින් මැෂින් දාද්දි මේක කොට වෙන්නේ නැහැ, බූල් පිපෙන්නේ නැහැ. හොඳ මැටීරියල් එකක්. ඉතින් ඔන්න පෙනුව ඩිසයින්ස් වලින් තමයි ස්ට්‍රැපි ඩිසයින් එකේ නයිට් ඩ්‍රෙස් වලට ගන්න පුළුවන් වෙන්නේ. කැමති ඩිසයින්ස් තුනක් ස්ක්‍රීන්ෂොට් අරගෙන මට WhatsApp message එකක් දාන්න. ඉතින් මේ තියෙන්නේ ස්කිනි ස්ට්‍රැපි ඩිසයින් නයිට් ඩ්‍රෙස් එකක ෆිට් ඔන් එක. මේක සාමාන්‍යයෙන් මගේ උස කෙනෙක් ඇන්දත් මේක තියෙනවා දනිසෙන් පල්ලෙහාට. ඉතින් මේ ඩමි එක ටිකක් උසයිනේ. ඒකේ දනිස්සෙන් වැහෙන්න විතර උස තියෙනවා මේ නයිට් ඩ්‍රෙස් එක. ඔයාලට ටේප් එකක් තියෙනවා නම් උස මැනලා බලන්න උස තියෙනවා 40ක්. ඉතින් මේ වගේ තමයි නයිට් ඩ්‍රෙස් එක එන්නේ. මෙන්න මේ වගේ මේක හොඳට ස්ට්‍රෙච් වෙනවා. ඒ හින්දා මේක ඩබල් XL විතර වෙනකන් ඕන කෙනෙක්ට අඳින්න පුළුවන්. ඉතින් මේ මැටීරියල් එක ඇදුනට ඔයාලට වොෂ් කරද්දි බය වෙන දෙයක් නෑ. මේක එහෙම ඇදෙන මැටීරියල් එකක් නෙමේ. මං ගාව මේකෙන් ගොඩක් තියෙන හින්දා තමයි කියන්නේ. බය නැතුව ඔයාලා මේක ගන්න. කොට වෙන්නේ ඇදෙන්නේ නැහැ. ඉතින් අන්තිම අයිටම් එක තමයි අපේ නයිට් ඩ්‍රෙස් වල මෙන්න මේ ආම් කට් ඩිසයින් එක. ඔයාලට මේ ඩිසයින් එකයි මම මේ දැන් පේන ඩිසයින්ස් වලින් ඕඩර් එකක් දාගන්න පුළුවන්. මේකෙත් සේම් මැටීරියල් එක, සේම් ප්‍රයිස් එක තුනක්ම වෙන්නේ රුපියල් 2000යි. ඔයාලට ආම් කට් එක නෙවෙයි ස්ට්‍රැපි ඩිසයින් එක නෙවෙයි කවලමේ වුණත් තුනක් ගන්න පුළුවන් රුපියල් 2000කට. එකම ඩිසයින් එකෙන් ගන්න කියලා එහෙම එකක් නැහැ. ඒ වගේම ඔයාලට කැමති ඩිසයින් එකක් තෝරන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ ඩිසයින් එක තියෙනවා. මේ පේනවා වගේ මේක ගොඩක් ලොකු නයිට් ඩ්‍රෙස් එකක්. ෆ්‍රී සයිස් එකක් විදිහට තමයි එන්නේ, වෙන වෙනම සයිස් එන්නේ නැහැ. ඉතින් මේ වගේ අන්කොමන් නයිට් ඩ්‍රෙස් තියෙන වාව් ගර්ල් එකේ විතරයි. ඔයාලට වෙන කොහෙන්වත් මේ වගේ නයිට් ඩ්‍රෙස් නම් ගන්න වෙන්නේ නැහැ. ඉතින් මේ රස්නේ කාලෙටත් මේවා ඇඳන් ඉන්න පුළුවන් ඔයාලට. ගෙදරට වුණත් එහෙම කිසිම ප්‍රශ්නයක් නෑ. මොකද මේවා see through නෙමේ. හොඳ මැටීරියල් එකකින් අපි මහලා තියෙන්නේ. ඉතින් මේ වගේ හොඳ ෆිනිෂින් එකක් තියෙනවා මේ නයිට් ඩ්‍රෙස් එකට. කලින් නයිට් ඩ්‍රෙස් ගත්තු අය නම් අපෙන් අපි අලුත් ස්ටොක් එකක් දාපු ගමන් අලුත් ඩිසයින්ස් වලිනුත් ඕඩර් එකක් දාගන්නවා. ඉතින් ඒ තරම් විශ්වාසයක් තියෙන්නේ අපේ නයිට් ඩ්‍රෙස් ගොඩක් ක්වොලිටි. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් ඔන්න ලස්සන ලස්සන නයිට් ඩ්‍රෙස් තුනක් අපෙන් ඕඩර් කරගන්න රුපියල් 2000කට. කැමති ඩිසයින්ස් වල ස්ක්‍රීන්ෂොට්ස් අරගෙන මට WhatsApp message එකක් දාන්න. වෙන වෙනම ෆොටෝස් නැහැ. මැටීරියල් එක DTY. ඉතින් මෙන්න මේ ඩිසයින්ස් වලින් තමයි ඔයාලට නයිට් ඩ්‍රෙස් ගන්න පුළුවන් වෙන්නේ. කැමති ඩිසයින්ස් තුනක් ස්ක්‍රීන්ෂොට් අරගෙන මට ඔය පේන WhatsApp number එකට මැසේජ් එකක් දැම්ම නම් හරි ඔයාලට පුළුවන් ඕඩර් එකක් ප්ලේස් කරගන්න. ඉතින් අද වීඩියෝ එක ඉවර කරන්න තමයි හදන්නේ. ඔයාලට අපි මේ වීඩියෝ එකෙන් අරන් ආපු හැම අයිටම් එකක්ම ඔන්න සාධාරණ මුදලකට ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේ හැම ඇඳුමක්ම අපි හොඳම ක්වොලිටි එකෙන් තමයි ඔයාලට දෙන්නේ අඩු ප්‍රයිස් එකකට. ඉතින් අද වීඩියෝ එකේ මං ඔයාලට ඔක්කොම අරන් ආවේ අපි 2000ට දෙන පැකේජස්. ඉතින් වීඩියෝ එක හරියට බලලා ඕඩර් එකක් දාගන්න පුළුවන්. මම වීඩියෝ එකේ හැම විස්තරයක්ම ඔයාලට A to Z හරිම පැහැදිලිව කියලා දීලා තියෙන්නේ. එහෙනම් ඉතින් අපිට විනර් සිලෙක්ට් කරගන්නත් තියෙනවා කලින් වීඩියෝ එකේ. අපි දිගටම අපේ චැනල් එකේ එක දිගටම ඔයාලට මේ වගේ ලස්සන අයිටම්ස් ගේන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් ඊළඟට අපි ගේන වීඩියෝ එක බේබි අයිටම්ස්. බේබි අයිටම්ස් ලොකු කලෙක්ෂන් එකක් ඔන්න අපි අරන් ඇවිල්ලා තියෙනවා. ඒ හින්දා අපිත් එක්කම එකතු වෙලා ඉන්න ඔයාලට ලස්සන බේබි ඇඳුම් ඊළඟ වීඩියෝ එකෙන් ගන්නත් පුළුවන්. ඉතින් අපි අද මේ වීඩියෝ එක ඉවර කරන්න කලින් වීඩියෝ එකේ විනර් සිලෙක්ට් කරලා ඉමු. ඊට කලින් කියන්න ඕනේ කුරියර් චාර්ජ් එක වැඩි වෙලා තියෙන ඔයාලා ඒක දන්නවනේ. ඉතින් ඔයාලා අපේ මොකක් හරි එක අයිටම් එකක් ගන්නවා නම්, ඒ කියන්නේ අපි පැකේජස් දෙන්නේ, ඒ වගේ එක පැකේජ් එකක් ගන්නවා නම් ඔයාලට ඩෙලිවරි චාර්ජ් එක රුපියල් 400ක් ඇඩ් වෙනවා. එතකොට ඔයාලා මොන හරි පැකේජස් දෙකක් ගන්නවා නම් ඩෙලිවරි චාර්ජ් එක 450ක් ඇඩ් වෙනවා. මොනවා හරි පැකේජස් තුනක් ඔයාලා ගන්නවා නම් ඩෙලිවරි චාර්ජ් එක 500ක් ඇඩ් වෙනවා. ඉතින් ඔය විදිහට තමයි ඩෙලිවරි චාර්ජ් එක ඇඩ් වෙන්නේ. හරියටම බැලුවොත් මීට වඩා ඩෙලිවරි චාර්ජ් එකක් ඇඩ් වෙනවා. හැබැයි අපි ඔයාලගෙන් ගන්නේ හරිම සාධාරණ ඩෙලිවරි චාර්ජ් එකක්. ඉතින් ඔයාලට ඩෙලිවරි චාර්ජ් එක තව අඩු කරගන්න පුළුවන්. පෝස්ට් මාර්ගයෙන් අපි ඔයාලට පාර්සල් එව්වොත් ඊට කලින් අපිට ෆුල් පේමන්ට් එක ඩිපොසිට් හරි ට්‍රාන්ස්ෆර් හරි කරන්න ඕනේ. ඊට පස්සේ අපි ඔයාලට මේක තැපැල් මාර්ගයෙන් එවනවා. තැපැල් ගාස්තුව සාමාන්‍යයෙන් රුපියල් 300 350ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඒ විදිහටත් ඔන්න ඔයාලට ඕඩර් එකක් ප්ලේස් කරගන්න පුළුවන් දැන් අපෙන්. එහෙනම් අපි කලින් දාපු වීඩියෝ එකේ විනර්ව සිලෙක්ට් කරගමු. මේ වීඩියෝ එක තමයි අපි චැනල් එකේ අන්තිමට දාපු වීඩියෝ එක. මේකෙන් අපි කමෙන්ට් එකක් එනවා සිලෙක්ට් කරලා බලමු කවුද විනර් කියලා. ඔන්න එහෙනම් ඔයාලත් එක්ක මං සිලෙක්ට් කරගන්න තමයි හදන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් අපේ මේ වීඩියෝස් වල කමෙන්ට් එකක් දාලා මේ වගේ ගිෆ්ට් එකක් දිනා ගන්න. මෙන්න මේ කමෙන්ට් එක තමයි ඔන්න රැන්ඩම්ලි ඔයාලත් එක්ක සිලෙක්ට් කරගත්තේ. මේකේ යූසර් නේම් සහස්නා චාටු කියලා තමයි තියෙන්නේ. මං හිතන විදිහට ඒක තමයි යූසර් නේම් එක. එයා දාලා තියෙනවා නියමයි වාව් ගර්ල් කියලා. ඉතින් යූසර් නේම් එක මං ස්ක්‍රීන් එකෙන් දාන්නම්. ඉතින් අද විනර් ඔයා නම් ඔයාට තියෙන්නේ මට මැසේජ් එකක් දාන්න. ඔන්න ඔයාට කන්ග්‍රැචුලේෂන් කියලා කියනවා. අනිත් අයටත් පුළුවන් අපේ වීඩියෝස් වලට කමෙන්ට් එකක් දාලා ගිෆ්ට් එකක් දිනා ගන්න. ඉතින් අලුතෙන් අපේ වීඩියෝ එකක් බලන කෙනෙක් නම් ඔයාට පුළුවන් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. මොකද අපි ඔයාලට ලංකාවේ අඩුම මිලට ඇඳුම් හැමදාම අරන් එන්න තමයි ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන අලුත් කෙනෙක්ට ඕඩර් එකක් දාන විදියත් මම පොඩ්ඩක් මතක් කරන්නම්. මේ වීඩියෝ එකේ අපි පෙන්නුව හැම අයිටම් එකක්ම ඔයාලට අපේ ස්ටොක් එකේ තියෙන අයිටම්ස්, දැන්ට අවైలබල් අයිටම්ස්. ඔයාලට තියෙන මේ වීඩියෝ එක ඉවර වෙනකම බලලා කැමති අයිටම්ස් වල ස්ක්‍රීන්ෂොට් අරගෙන මට එවන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලට ඕනේ අයිටම්ස් ටික වොයිස් මැසේජ් එකකින් අපිට එවන්න. එහෙමත් නැත්නම් ඔයාලට මැසේජ් එක ටයිප් කරලා එවන්න පුළුවන්. ඉතින් සමහරු නම් පොතක් අරගෙන ඒකේ Tamanට ඕනේ අයිටම් ටික ලියලා ඒ විදිහට පිළිවෙලට අපිට ෆොටෝ එකක් ගහලත් එවනවා. ඉතින් ඔය විදිහට ඔයාලට ඕඩර් එකක් ප්ලේස් කරගන්න පුළුවන්. ඉතින් කෝල්ස් ගන්න එපා කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. මොකද අපි කරන්නේ ඔන්ලයින් බිස්නස් එකක්. ඒකත් WhatsApp හරහා පමණයි කරන්නේ. ඉතින් මේක මැසේජස් හරහා යන බිස්නස් එකක්. ඉතින් කෝල් එකක් ගන්න එපා කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඔයාලට පුළුවන් WhatsApp හරහා අපිට ඕඩර් එකක් දාගන්න. ඉතින් මේ වීඩියෝ එකේ සම්පූර්ණ විස්තර කියලා තියෙන හින්දා ඔයාලට පුළුවන් ඔයාලට ඕනේ අයිටම් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක ඔයාලගේ නම, ඇඩ්‍රස් එක, ෆෝන් නම්බර්ස් දෙකක් එක්ක ළඟම ටවුන් එක එවන්න. කෑෂ් ඔන් ඩෙලිවරි හරහා තමයි අපි ඕඩර්ස් බාරගන්නේ. හැබැයි ඔයාලට ඩෙලිවරි චාර්ජ් එක වැඩි නම් ඩිපොසිට් එකක් හරි ට්‍රාන්ස්ෆර් එකක් හරි කරලා ඕඩර් එක ගෙදරටම ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකේ ඔයාලට සයිසස් හරීම පිළිවෙලට පැහැදිලිව කියනවා. මේ සයිසස් වලට හරියනවා නම් විතරක් ඔයාලට පුළුවන් ඔයාලගේ ඕඩර් එක ප්ලේස් කරගන්න. මොකද ඇඳුමට ආසාවේ, ඩිසයින් එකට ආසාවේ ඇඳුම අරගෙන ඒක ඊට පස්සේ සයිස් ප්‍රශ්නයක් වෙලා එක්ස්චේන්ජ් කරන්න වුණොත් හරිම අපරාධයක්. මොකද කුරියර් චාර්ජ් එක හරීම වැඩි. මං ඔයාලගෙන් අඩු කුරියර් චාර්ජ් එකක් ගත්තට මං ඔයාලට එක්ස්චේන්ජ් පාර්සල් එකක් එක්ස්චේන්ජ් කරගන්න ඕන රුපියල් 500ක් 600ක් වුණත් යනවා. ඒ හින්දා ඔයාලට අඳින්න බැහැයි වගේ තේරෙනවා නම් ඇඳුම ගන්න එපා. සැකයට වුණත් ගන්න එපා. ඔයාලට ඇඳුම ෆිට් වෙනවා කියලා හිතෙනවා නම් විතරක් ගන්න. මොකද මම සයිසස් එක කියන්නේ. ගෙදර ටේප් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මම මේ කියන සයිසස් මැනලා බලන්න. ඉතින් හරිම පිළිවෙලට සයිසස් ඔයාලට කියන හින්දා වීඩියෝ එක ඉවර වෙනකම්ම බලලා හරියට ඕඩර් එකක් ප්ලේස් කරගන්න. ආයෙත් මතක් කරනවා, ඩිසයින් එකට ආස වුණාට ප්‍රයිස් එක අඩු වුණාට නිකන් බොරුවට ඕඩර්ස් දාන්න එපා. මොකද ප්‍රශ්න ඇති වෙනවා එහෙම වුණාම. ඉතින් අපිට බොරුවට එක්ස්චේන්ජ් චාර්ජස් ගෙවලා ඔයාලට එහෙම ඇඳුම් මාරු කරලා දෙන්නත් බැහැ. මොකද ඒක අපේ පැත්තෙන් ලොකු අසාධාරණයක් අපිට වෙන්නේ. ඩෙලිවරි චාර්ජ් හරිම වැඩි. ඒ හින්දා හරියට සයිසස් ඕකේ විතරක් නම් ඔයාලා ඕඩර් එක ප්ලේස් කරගන්න. එහෙනම් අද වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. ඔයාලට ඕනෙම අයිටම් එකක් දවස් 3ක් ඇතුළත ඔයාලගේ ගෙදරටම ගෙන්වා ගන්න පුළුවන්. එහෙනම් අපිත් එක්ක දිගට පැරදිලා ඉන්න අලුත් කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තව මේ වගේ ගොඩාක් හොඳ අයිටම්ස් හොඳ ඔෆර්ස් ඔයාලට දිගටම අපි අරගෙන එනවා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. බයි..